Tuan, mage nama Prashant Divisa, Eksat Sewas Perumune Sabhapati hadir mengkhawatirkan karena apa bahwatuan nau masik madya sakacawar sahabagun musyudin artem api sutivan tuheno. Wisus malu dosis dia berkatakan balapro tuhene bisa visi hatra api Sri Lanka sejarah utama kategori aktivar nasyak Vimal Diyamitai, bahu durra janati aktivar nayak saha mahmatiwar nayak tibenan bawat sermai despan salakun api dakinne. Namun mewasta wedi api Lanka wedi tamat matiran atma kemohot kesitinne. ආර්ථික වශයෙන් බලන අවස්ථාවේදී ආසියාවේ එකම බංකොලොත් රාජ්‍ය ආර්ථික වශයෙන් විශාල පිරිහීමකට ලක් වෙලා තියෙනවා සහ අභියෝග රාශියක් අපේ නුදුරු අනාගතයේ තවත් අත්දකින්න තිබෙනවා මේ ආර්ථික ව්‍යසනයන් නිසා. ඒ සමගම දූෂණය අතින් බලන අවස්ථාවේදී රටවල් 180ක් අතරින් 101 වෙනි තැනට අපේ රටේ දූෂණය නිසා අවිපත් වෙලා තිබෙනවා. ඉතාමත්ම භයංකර අවස්ථාවක් අපි සිටින්නේ. එම නිසා මේ ඉදිරි මැතිවරණ ඉතාමත්ම වැදගත්. Masa lagi berita pertama, nargaledi, tarunan-tarunian, sahabat purwesian, para besar, khususnya desa pan, sanskruti yang benar sahaja. Tetapi sistem change yang aksi dua ini, no, balaparutwe. Misa ada, menawa desa pan, wiyapara, khatiye. Abi kemudi, abiyogya aksa, aradhne akran, perdana desa pan, pakshabal tat, alutin, me desa pan, karaliye, tevitibena, desa pan, pakshabal tat, aradhne aksa, abiyogya akran. Ya abiyogya, nam. පැහැදිලිව දේශපාලන සංස්කෘතිය වෙනස් කිරීමට අපි හැමෝම වෙනස් වෙන්නට අවශ්‍යයි. පළවෙනි යෝජනාව සාපේ ඉල්ලීම නම් සෑම දේශපාලන පක්ෂයක් මේ එළඹෙන මැතිවරණවලදී දෙවෙනා වූ නාම යෝජනා වලට පැහැදිලිව තමාගේ වත්කම් ප්‍රසිද්ධ කර අයට පමණක් නාම යෝජනා ලබා දීමේ එකඟතාවය. සහ ඒ තමාගේ වත්කම් හැම අවුරුද්දකම ප්‍රසිද්ධ කරන්න කැපවීමක් තියෙන අපේක්ෂකයන්ට පමණක් අවස්ථාවක් ලබා දිය යුතුයි. Mega IMF pelingut kerana awal ini bila laban wasal wedi view itu dia kepentingannya, khususnya Lanka bevin bidubah. Arti ke gudei misalnya, ini wedegat tanah turu bila sitinna awal, parlimen tu menteri beva, janadi pati beva, agamati beva, kabinet menteri turu darlanya beva, un wanca wakar samband nehkil oppu kiri misalnya, un hema aurud dengan tu makai wakam prestid kali itu. Abang wasta wedi parlimen tu menteri berun desa visi paham, pahalos tu ne paman ay tu makai wakam prestid kerana dibin. Ini bahutraya kerana, mungkin api ini, metiverna kumasaris itu dulu, api khatana ya kerana, namun presiden kerana, winivida bawa agaknya, wagavimaknya, ini semua manusia, metiverna ini dekat dekat, bahu ratol mende kerana, India, Brazil, dakwa, Afrika, Nigeria, semua bahu, samwardi itu ratol, bahu, pahedi level, sama raja, wedegat, tanatura, darno, nang, desa paladni, nang, jantan tawar, wagaviya yuduri, ini semua sama agi, batkam presiden kerana, tapi lima kerana, hamba paksiya kim, ada. Madi tapi lakukan, jantan orang lakukan. Apa apa nama yojana, kisah macam ni terdengar, orang yang wakam prestid kerana ni nanti. Warshiko yang wakam prestid kerana kapu yang mak deng nanti, apa deng ni nahe kira, kira ni kira, orang tak biok kerana. Dewi abiyoge na, obagi paksi ayah ayah prestid kerana, kohendu obat sali labin, kohmudu obat sali vidam kerana, eh vinivid bahaya tiada nama syai. Apa dah kira kisah macam paksi. Tamaran muda leben nek homod, Vietnam kerana nek resep dekila, kisimu bini bini bawa, kapi dakinne. Apin nawa desa pan, biaya para kerita, awam bergerak dawa sendala, hema ayam apa, berdaya, prestid ker. Ini wedegat penne, apin jantan awal serve kerana nang, mewen dusit desa pan, sejarah seksa, pilihun desa pan, sanskriti aktin ratak, me nawa desa pan, biaya para sah, tiben desa pan baksha, ini binas bima kesiduwe nita wasa. Penne nu biaya, apin dakinno me samar baksha Vietnam kerana apa? Minisu gini, no, basuling gini, no, karnal dene, no, untuk navin penne, vidyut, sound systems, video walls, semua daya kita lalu vidan kerana kohend sali. Ehmo, home, bini vidu, prakash, no, kerana sah per prasukan, no, me kudu sali, me jawaram sali, me atam dusite anjing, upet lebih mudah, me jati antara gumantran ya. Ewa, noveno kita opukran ya, abby abiyok kerana, obagi paksi ayeve presiden kerana. Esamu tunggu ni kerana apa abiyoge nama, apa dah pulu anda, aradhanya kita ini dekiran dek. Hemu perdana paksi agama sah alutin bihiven paksi, ekatu bela. Jati ke pratipatin soal pek, apa hemu ekanggaven awam, atiwarma kita ini deshe gunang mana awasya pratipatin, adhyapani anshe, arthike, jati antara sambatta anshe, esamu kama saukye, krusikarme, parisare, even dadega tanse rasiye. Hema paksi agama ekanggaman pratipati inwal tapi givusuma ketikarikan puluan nam. Itu kuda kauru balai itu awat me pradhana karena surakshitwa evan
නායකත්වය දෙමින් ඒවා ක්‍රියාත්මක කරනවා කියන විශ්වාසයක් අපි ඇති කළ යුතුයි. කවදාවත් අපේ රටේ පැහැදිලි ජාතික ප්‍රතිපත්තියක් නොතිබුන නිසා එක නායකෙක් ඇවිල්ලා එක පක්ෂයක් ඇවිල්ලා උන්ට කැමති දෙයක් කරනවා, අනිත් කණ්ඩායම ඇවිල්ලා ඒ දේ විනාශ කරලා තමයි අලුතෙන් දෙයක් කරනවා, රටේ ප්‍රගතියක් නැහැ. නිදහස ලැබෙන අවස්ථාවේදී අපි ආසියාවේ දෙවැනි බලවත් ආර්ථික හැටියට හිටියේ. ඒ ඉවකට අපිට ලෝකයෙන් ප්‍රකාශ කරේ ආසියාවේ ස්විට්සර්ලන්තයේ කියලා. අද අපි ආසියාවේ එකම බංකොලොත් රට. ඒ ලෙස වෙන්නේ එක හේතුවක් කියලා පැහැදිලි ජාතික ප්‍රතිපත්තියක් තිබුණේ නැහැ. නිදහස ලැබෙන අවස්ථාවේදී අධ්‍යාපන අංශයෙන් අපි ඉහළ තැනක හිටියා. අපේ විශ්වවිද්‍යාල ලෝකෙ තිබුණ ඉහළම විශ්වවිද්‍යාල අතර හිටියා. නමුත් අද ඒව පිළිහිලා තිබෙන ජාතික ප්‍රතිපත්තියක් නැති නිසා ඉතින් අපි ආරාධනය කරනවා හැම අද දින අපේ පක්ෂයෙන් අපේ මේ දේශපාලන ව්‍යාපාරයෙන් හැම පක්ෂයකම ලේකම්වරුන්ට අපි නිල වශයෙන් ලියුමක් ලබා දෙනවා, ආරාධනය කරනවා මේ ජාතික ප්‍රතිපත්තියක් ඇති කරගන්නට ඔබට කැමැත්තක් තිබෙනවා. ඌමනාවක් තියෙනවා. කවුරු බලයට ආවත් මේ දේවල් ක්‍රියාත්මක කරන්න අවශ්‍ය සහයෝගය අපි දෙනවා කියන දේ අපිට මේ මොහොතේවත් කියන්න බැරිද? මෙවැනි ඛේදවාචකයක් සිදු වුණු මොහොතකදීවත් අපිට එකතු වෙන්න බැරිද? පැහැදිලි ප්‍රතිපත්තියක් ඇතුව රට ඉදිරියට ගෙන යන්න. අපි හතර වෙනි අවසාන ඉල්ලීම නම් ඒ ප්‍රතිපත්තියට යන්න අවස්ථාවේදී ලංකාවේ සුදුස්සාට සුදුසු තැන ලැබිය යුතුයි. ඒ කියන්නේ කැබිනට් තනතුරු වේවා, ප්‍රධාන අමාත්‍යාංශවල ලේකම් ධූර වේවා, මේවෝ දේශපාලන පත්වීම් වලින් වෙන් වෙලා පක්ෂවල ජ්‍යෙෂ්ඨයින්ට මේවා ලබා දීමෙන් වෙන් වෙලා ලංකාවේ දක්ෂම ශ්‍රේෂ්ඨම ප්‍රතිඵල පෙන්වලා තියෙන චරිත මේ ස්ථානවලට ගේන්නට අවශ්‍යයි. සංවර්ධනය වෙලා තියෙන රටවල ප්‍රධාන සාධකේන සුදුස්සාර සුදුසුන ලැබිලා තිබෙනවා. නමුත් අපේ රටේ තවමත් දේශපාලන දේශත්වයට දේශපාලන පත්වීම් නිසා අදක්ෂ ඇතැම් අවස්ථාවන් වලදී දූෂිත චරිත ඇවිල්ලා අපේ රට තවත් පරිහානියට ලක් කරනවා. එම නිසා අපි කැමති යෝජනා කරන්න අපිට පුළුවන්ද හැම පක්ෂයක්ම එකඟ වෙන්න අධ්‍යාපන ශාස්ත්‍රයේ දක්ෂම පුද්ගලයන් 10 ලංකාවේ සිටින සෝ ලංකාවෙන් බැහැර පරිසරාංශයේ ආර්ථිකාංශයේ හැම අංශයෙන්ම ඒ අය තෝරාගෙන කවුරු බලයට පැමිණියත් එවන් අය පත් කරන්න කැපවීමක් ගන්නවද? නැත්නම් මෙතෙක් තිබුණු පිරුණු දේශපාලන සංස්කෘතියේ තමාගේ පක්ෂයේ ජ්‍යෙෂ්ඨයා තමාගේ පක්ෂයේ බලවත් පත් කරලා දිගින් දිගටම මේ දුර්වල වෙලා තිබෙන රට තවත් විනාශ කරන්නට මේ පක්ෂ තවත් එකඟ වෙනවද කියලා ප්‍රශ්න කරන්න කැමතියි. ඒ නිසා මේ ආරාධනය අද අපි නිල වශයෙන් ලබා දෙනවා. අපි බලාපොරොත්තු වෙනවා මාසයක් ඇතුළත අපිට පැහැදිලි ප්‍රතිචාරයක් ලැබෙයි කියලා. එක්කෝ මේ පක්ෂකයි අපිට මේක අවශ්‍ය නැහැ, අපි මේ වෙනස් වෙන්නේ නැහැ, අපි මේ ක්‍රමයටම කරනවා කියලා අපි ජනතා ලෝකෙටම කියනවා මෙන්න අපේ මෙවැනි පක්ෂයක් තමයි මේ තියෙන්නේ කියලා. නැත්නම් සමහර පක්ෂකයි අපි කැමතිම කියන සාකච්ඡා කරනවා. ඔබගේ යෝජනාවල ඇති. නමුත් දැන්වත් පැහැදිලි දර්ශනයක් ඇතුළු මේ රට ගෙන යන්නට අපි ඉල්ලීමක් කරනවා මේ පිරිහුණු දේශපාලන සංස්කෘතියෙන් වෙන් වෙලා අනව ආරම්භයක් ලබන්නට ඒ ආරාධනය පිළිගන්නා ලෙස. එම නිසා බොහොම සතුටුවන්ත වෙනවා. ශ්‍රී ලංකාවේ තීරණාත්මක වසරක් 2024 තීරණාත්මක මැතිවරණ රාශියක් තිබෙන අවස්ථාවේදී දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්නට හැම දේශපාලන පක්ෂයකටම අපි නිහතමානීව සහ පැහැදිලිව මේ ආරාධනය කරන්නට කැමතියි. බොහොම ස්තුතියි. අපේ සැමවෙම නව දේශපාලන සංස්කෘතිය ඇති කිරීම සඳහා නව දේශපාලන ව්‍යාපාරයක් අපේ කිසිම බලාපොරොත්තුවක් නැහැ. පවතින දේශපාලන පක්ෂවලට ගිහිල්ලා සහයෝගය දක්වන්න අපි උන්ට සුබපතනවා. නමුත් අපි විශ්වාස කරනවා නව පෙරළියක් අවශ්‍යයි. ඒ නිසා මේ නව වේදිකාව විශේෂයෙන්ම අපේ ප්‍රතිපත්තියෙන් ගොඩක් වෙනස්. එක උදාහරණයක් වශයෙන් අපේ පක්ෂයේ හැමෝම තමගේ වත්කම් ප්‍රසිද්ධ කරනවා. ඒ සමගම අපේ පක්ෂයේ 50% කාන්තා නියෝජනයක් තියෙනවා නායකත්වයෙන්. ඒ සමගම අපේ පක්ෂයේ 35% අවුරුදු 35% අඩු අයට අවස්ථාවක් දෙනවා. අපේ පක්ෂයේ අධ්‍යාපන හෝ වෘත්තිමය සුදුසුකමක් නැති කිසිම කෙනෙක්ට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. වෘත්තිමය වශයෙන් හෝ අධ්‍යාපන වශයෙන් දක්ෂතා දක්වපු අය විතරයි. අපේ පක්ෂයේ වෘත්තිමය දේශපාලනඥයන්ට අවස්ථාවක් නැහැ. දේශපාලන බේබිලට අවස්ථාවක් නැහැ. දක්ෂයින් පමණයි. අපේ පක්ෂයේ විවිධත්වයෙන් පරිපූර්ණ පක්ෂයක්. හැම ජාතියක්ම ආගමක්ම නියෝජනය කරන දිස්ත්‍රික් 25ම නියෝජනය කරන නායක නායිකාවන්ගෙන් සැදුම්ලත් විධායක සභාවක් අපේ තිබෙනවා. ඒ හැමෝටම අවස්ථාවක් ලැබෙනවා. ඉතින් මෙවැනි සංස්කෘතියක් නිර්මාණය කරන්න අපිට අපහසුයි අලුත් පක්ෂයකට ගිහින්. ඒ පක්ෂවලට ගිහිල්ලා ඒ සංස්කෘතිය නැති වුණාට කමක් නැහැ. මේ බලයට එන්න තියෙන කෑදරකමක් නෙමෙයි, දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න අපි මේ අපහසු ගමනේ තනිවම හරියනවා. සහ අපි වගේ හිතන අලුත් කණ්ඩායම් රාශියක් සිටිනවා. ඒ කණ්ඩායම් වල එකමුතුවකින් ඉදිරි ගමනක් යන්නට තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ජනතා විමුක්ති පෙරමුණ ඔබතුමාගේ විදිහට කතා කරන එතුමාලත් එක්ක සහයෝගයක් බලාපොරොත්තු වෙන්නේ නැද්ද? ජේවීට ජනතා විමුක්ති පෙරමුණත් පිටපක්ෂයක් කියලා කියන අපහසුයි. වුණොත් ආණ්ඩු හදන්න දායක වෙලා තියෙන මේ ආර්ථික ව්‍යසනය වෙන අවස්ථාවේදී පාර්ලිමේන්තුව ඉඳගෙන ඔවුන් හිටියා. කතා කරන්නේ නැති නමුත් ඒක වුණා. ඔවුන්ට ඒක නවත්වන්නට බැරි වුණා. ඔවුන් දේශපාලන කටයුතු අවුරුදු ගණනක් සිටියා සෞගී ඉතිහාසෙත්. ඉතින් ඒ නිසා අපිට එකඟ වෙන්න බැරි තැන් ගොඩක් තිබෙනවා.
ඒ සමගම ඔවුන්ගේත් කිසිම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් තමගේ වත්කම් ප්‍රසිද්ධිය ප්‍රකාශ කරලා නැහැ. ඔවුන් වංචාවට විරුද්ධව පැහැදිලිව කතා කළත් අපි ඔවුන්ට ආරාධනය කරනවා දැන්වත් වත්කම් ප්‍රසිද්ධිය ප්‍රකාශ කරන්න. සහ ඔවුන්ගේ අය නැහැ. කොහෙද ජනතා විමුක්ති පෙරමුණට මුදල් ලැබෙන්නේ? කොහෙද ඒක වියදම් කරන්න කියලා ඒක ප්‍රසිද්ධ කරන්න අවශ්‍යයි. ඒ වගේ තිබෙන ප්‍රතිපත්තීන් එක හා සමාන වෙනවා නම් අපිට සාකච්ඡා වඩන්න පුළුවන්. නමුත් ප්‍රතිපත්තීන් සහ ක්‍රියාකාරීත්වය සමාන නැත්නම් අපිට එහෙම එකතු වෙන්න අවශ්‍යතාවයක් නැහැ. අපි පක්ෂයක් හැටියට ලියාපදිංචි පක්ෂයක් සමග වැඩි මේ මොහොතේදී අක්‍රිය වෙලා තිබෙන විශ්‍රාමිකයන් සිටින පක්ෂයක් ඔවුන් දේශපාලන අයිමනසම අපිට පක්ෂය ලබා දීලා තිබෙනවා. ඉතින් රෙජිස්ටර් පක්ෂයක් හැටියට අපි ජනවාරි මාසයේ නිල වශයෙන් අපේ ලාංඡනය සහ පක්ෂයේ නිල නම එළිදක්වලා අපි ගමන විශේෂයෙන්ම හැම ඡන්දයකදීම තරඟ කරන්න හැම ආසනයකම තරඟ කරන්න අපි කැප වෙලා සිටිනවා. දැන් ජනාධිපතිවරණයටත් එනවා අනිවාර්යයෙන්ම අපේක්ෂකෙක් ඉන්නවද? සමාවෙන් අපේක්ෂකතුමෙක් එහෙම ඉන්නවද දැනට නම් කරගෙන? අපි තවමත් නම් කරලා නැහැ. නමුත් ජනාධිපතිවරණයේදී පවා අපේ තීරණයක් තියෙනවා. එක්ක අපේම අපේක්ෂකේ නැතිනම් අලුතෙන් බිහි වෙන පක්ෂවල එකමුතුවක් හැටියට අපේක්ෂකවරේ පත් කරලා අපි තරඟ කරන්නට ඕනේ. නමුත් ප්‍රධාන අපේ ඉලක්කය මහමැතිවරණයේදී හැම ආසනයකදීම තරඟ කරන්න බලාපොරොත්තු වෙනවා. පහසු ගමනක් නෙමෙයි. අපි මේ පාර්ලිමේන්තුවේ ආසනයක් ගන්න කෑදරකමින් කටයුතු කරනවා නම් ගිහිල්ලා හේතු වෙන්න පුළුවන්. නමුත් එහෙම කළා කියලා දේශපාලන සංස්කෘතිය වෙනස් වෙන්නේ නැහැ නේ. අපිට අවශ්‍යයි පවතින වෙනස. ඒකට මේ අමාරු ගමන අපි යනවා. මේක ලේසි නැහැ. නමුත් පුරෝගාමි පරපුරක් අවශ්‍යයි. අපේ තේමාව වෙන්න නව දේශපාලන සංස්කෘතිය පුරෝගාමි පරපුර. ඉතින් අපිට මේ අපහසු ගමන යන්නට වෙනවා. නමුත් අපි තනිවම නැහැ. අපි වගේ හිතන නව පරම්පරාවක් සිටිනවා. මේ සැරේ ඡන්ද දෙන ඡන්දදායකයන්ගෙන් 32ක් විතර අවුරුදු 35ට අඩුයි. ඒ අය වෙනස් විදිහට හිතනවා. ඉතින් ඒ වගේ කණ්ඩායම් අපි එකතු වෙලා සිටිනවා. ඒ කණ්ඩායම් අපි ඒකාබද්ධ වෙලා එකට මේ ගමන යන්නට අපි සාකච්ඡා පවත්වනවා. ඔව් අපහසුයි. අවුරුදු 75ක් ඉතිහාසය තියෙන පක්ෂ. නමුත් අවුරුදු 75ක් උන්ට අත්දැකීම් තියෙන්නේ අසාර්ථක වීමේ අත්දැකීම්. අද බංකොලොත් රටක්. අපි හැම අන්තිම පිරිහුණු රටක්. ඒව කලේ මේ අය. ඒ අත්දැකීම් නැති වුණාට කමක් නැහැ. අපි අලුත් අත්දැකීම් හදාගෙන අලුත් සංස්කෘතියක් හදාගෙන ඉදිරි ගමනක් අපිට යන්න ඕනේ. අනිවාර්යයෙන්ම මේ රට ගොඩ ගන්න පුළුවන්. ආර්ථික වශයෙන් විශාල දුෂ්කර තැනක අපි හිටියා. මීට වඩා වැටුණු රටවල් නැගිට්ටා. අපේ රටේ තියෙන හැකියාවට ගැළපෙන ප්‍රතිඵල කවදාවත් ලැබිලා නැහැ. දැන් හැකියාවට ගැළපෙන ප්‍රතිඵල ගේන්නට නම් සුදුසු අය සුදුසු තැන් වලට ආවනම් අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාව ශාස්ත්‍රීය දේශයක් බවට පත් කරන්න පුළුවන්. අපේ සීනෑවිල්ල අපි සම්වර්ධිත රටක් විතරක් නෙමෙයි අපේ ජීවිත කාලය තුළ. නමුත් අපේ රටෙන් අනිත් රටවලට පවා සහයෝගයක් ලැබෙන අනිත් රටවලට පූර්වාදර්ශයක් ලැබෙන නව දේශපාලන සංස්කෘතියක් සහ ආර්ථික විපරිවර්තනයක් ඇති කරන්නටයි අපි කැපවීමක් කරන්න තිබෙන්නේ.